Hello guys. ඔන්න ඉතින් අද මේ වීඩියෝ එක අපි ස්පෙෂල් ගෙනත් තියෙන්නේ ඔෆිස් වර්ක් කරන අයට. ඉතින් මේක තමා JTech brand එකේ ඔෆිස් වයර්ලස් කොම්බෝ පැකේජ් එක. මේකේ ඇඩ් වෙනවා මවුස් එකයි කීබෝඩ් එකයි. අපි පැකේජ් එක අන්බොක්සිං කරගන්න කලින් අපි ප්‍රොඩක්ට් එකේ ඩීටේල්ස් ටිකක් කතා කරලා ඉමු. ඔයගොල්ලන්ට පේනවා ෆ්‍රොන්ට් සයිඩ් එකේ බ්‍රෑන්ඩ් නේම් එක, ප්‍රොඩක්ට් නේම් එක, ඒ වගේම ෆොටෝ එකක් ඇඩ් කරලා තියෙනවා. බැක් සයිඩ් එකෙන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේකේ තියෙන ෆීචර්ස්, ඒ වගේම ප්‍රොඩක්ට් වල ඩීටේල්ස්. දැන් අපි යමු අන්බොක්සිං වීඩියෝ එකට. ඉස්සෙල්ලාම මම ඔයාලට පෙන්නන්නම් වයර්ලස් මවුස් එක. ඉතින් මේ වගේ මවුස් එකක් තමයි මේ පැකේජ් එකට ඇඩ් වෙලා තියෙන්නේ. ඔයගොල්ලන්ට මේක බැටරි දාලා තමයි යූස් කරන්න තියෙන්නේ. ඊළඟට මම කතා කරන්න යන්නේ කීබෝඩ් එක ගැන. ඉතින් මේ වයර්ලස් පැකේජ් එකට මෙන්න මේ වගේ ෆුල් සයිස් කීබෝඩ් එකක් තමයි ඇඩ් වෙලා තියෙන්නේ. මේකටත් ඔයාලට බැටරි දාලා යූස් කරන්න පුළුවන්. ඉතින් මේ ඇඩැප්ටර් එකෙන් ඔයගොල්ලන්ට මවුස් එකයි කීබෝඩ් එකයි දෙකම කනෙක්ට් කරගන්න පුළුවන්. එහෙනම් දැන් මේක බැටරි දාලා කනෙක්ට් කරගන්න විදිය බලමු. අපි ඉස්සෙල්ලම කීබෝඩ් එකට බැටරි දාගන්නවා. ඊළඟට මවුස් එකට ඔන්න ඊළඟට කනෙක්ට් එක අපි ලැප් එකට කනෙක්ට් කරගන්න. විශේෂයෙන් කියන්න ඕනේ ඔයගොල්ලන්ට මේ වයර්ලස් කොම්බෝ එක ඕනි ඩිවයිස් එකකට යූස් කරන්න පුළුවන්. ෆෝන්, ලැප්ටොප්, PC, tablet ඒ වගේ ඕනිම ඩිවයිස් එකකට ඔයගොල්ලන්ට මේක යූස් කරගන්න පුළුවන්. අපි දැන් කනෙක්ට් කරගෙන තියෙන්නේ ඔයගොල්ලන්ට පේනවා මවුස් එක වැඩ කරනවා. ඉතින් මමත් හිතුවට වඩා මේ වයර්ලස් කොම්බෝ එක මාරම ස්මූත්. ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ ඔෆිස් වැඩ, ඔයගොල්ලන්ගේ ප්‍රයිවට් වැඩ කම්ෆර්ටබල් විදියට ස්මූත් විදියට කරගන්න පුළුවන්. ඉතින් මේ වයර්ලස් කොම්බෝ එක ස්පෙෂලි වර්ක් කරන ඔයාලට ARD Global අපෙන් රුපියල් තුන්දාස් අටසිය පනහකට බයි කරන්න පුළුවන්. ඔයගොල්ලෝ මේක බයි කරන්න කැමති නම් අපේ WhatsApp එකට ඉන්බොක්ස් මැසේජ් එකක් දාන්න. අපේ WhatsApp number එක මං කමෙන්ට් සෙක්ෂන් එකේ ලින්ක් කරලා තියන්නම්. අලුත් ප්‍රොඩක්ට් වීඩියෝ අන්බොක්සිං එකක් එක්ක අපි ආයෙ හම්බෙමු. See you.